Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. ජාලුනතින් මම අද ඔයාලට සුපිරිම OS එකක් ගෙනාවා. මේ OS එකේ නම තමයි Linux. මේ සිස්ටම් එකේ ලොකු විශේෂත්වයක් තියෙනවා. මේකෙන් අපිට Windows apps සහ Android apps දෙකම රන් කරගන්න පුළුවන් පහසුවෙන්ම. ඒ විතරක් නෙමෙයි 3GB RAM එකක් සහ 1.5 GHz processor එකක් තියෙන පරණ low end PC එකකට උනත් මේක සුපිරියටම වැඩ කරනවා. ගොඩක් අය මේක USB pen drive එකක් දාලා install කරගන්න කිව්වත් අද මම ඔයාලා හැමෝටම ලේසියෙන්ම USB pen drive එකක් නොමැතිව මේ Linux OS එක install කරගන්න හැටි step by step ඔයාලත් එක්ක share කරගන්නවා. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක ස්කිම් නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. ජාලුවනේදී මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන Linux level ලෙස ටයිප් කරලා සර්ච් කරගන්න. ඊට පස්සේ මේ උඩම තියෙන Linux site එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ download දෙන්න. ඊට පස්සේ මේ download current release දීලා මේ Linux operating system ISO file එක download කරගන්න. ඊට පස්සේ new tab එකක් ඕපන් කරගෙන Rupus ලෙස ටයිප් කරලා සර්ච් කරගන්න. ඊට පස්සේ මේ Rupus site එක ඕපන් කරගන්න. ඊට පස්සේ ස්ක්‍රෝල් ඩවුන් කරගෙන මේ Rupus 4.15 exe ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මේ ෆයිල්ස් ඩවුන්ලෝඩ් කරපු ලොකේෂන් පාත් එක ඕපන් කරගන්න. ජාලුවනේදී මේ විදිහට මේ ෆයිල්ස් දෙකම ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ this PC උඩ right click ඔබලා manage select කරගන්න. ඊට පස්සේ storage open කරගෙන disk management open කරගන්න. ඉතින් අපි මුලින්ම GB 10 ගණන් hard disk එකක් unallocate කරගන්න ඕනේ USB pen drive එක වෙනුවට. ඊට පස්සේ මේ Rupus application එක open කරගන්න. ඉතින් අපි USB pen drive එකක් use නොකරන නිසා මෙතනදී කිසිම device එකක් පෙන්වන්නේ නැහැ. ඉතින් ඒ සඳහා අපි use කරන්න new hard disk එකක් නිසා අනිවාර්යයෙන්ම ඔයා control F ඔබන්න. ඉතින් අපිට දැන් බලා ගන්න පුළුවන් අපේ 10GB new hard disk එක select වෙලා තියෙනවා. ඊට පස්සේ අපි select කරගන්න ඕනේ අපි download කරපු ISO file එක. ඉතින් ඒ සඳහා මේ select දීලා මේ Linux 11 ISO file එක select කරලා open දෙන්න. ඊට පස්සේ මේ partition scheme යටතේ GPD select කරගෙන control E ඔබන්න. ඉතින් මේ විදිහට expert mode enable වුණාට පස්සේ start දීලා ඔයාගේ new hard disk එක bootable කරගන්න. ඉතින් ඔයාගේ හරිම device එක විතරක් select කරගත්තා නම් okay දෙන්න. මොකද නැත්නම් ඔයාගේ data වලට damage වෙන්න පුළුවන්. අවධානම වැඩි. ඊට පස්සේ මේ status එක ready වුණාට පස්සේ close දෙන්න. ජාලුවනේදී මේ විදිහට new 10GB hard disk එක bootable කරගත්තට පස්සේ අපි මේ OS එක install කරගන්න අඩුම GB 30ක්වත් unallocate කරගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ ඔයාගේ device එක restart කරගෙන BIOS වලට යන්න. ඊට පස්සේ මේ boot manager යටතේ EFI SATA hard drive select කරගන්න. ඉතින් operating system යටතේ ඔයාගේ device එකේ graphics card එකක් තියෙනවා නම් විතරක් මේ option එක select කරගන්න. එහෙම නැත්නම් මේ උඩ තියෙන Windows theme over Linux select කරගන්න. Finally
ඉතින් දැන් අපි setup එක open කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා මේ install Linux 11 LTS open කරගන්න. ඊට පස්සේ language එක select කරගෙන next දෙන්න. ඊට පස්සේ region එක select කරලා next දෙන්න. ඊට පස්සේ keyboard layout එක select කරලා next දෙන්න. ඊට පස්සේ මේ partitions යටතේ අපි මුලින්ම select කරගන්න ඕනේ අපි මේ OS එක install කරන්න unallocate කරපු partition එක මේ විදිහට. ඉතින් මෙතනදී මේ erase disk යටතේ පහසුවෙන්ම අපේ partition එකේ තියෙන data සම්පූර්ණයෙන්ම remove කරගෙන මේ OS එක install කරගන්න පුළුවන්. ඉතින් ඒ සඳහා මේ erase disk select කරගෙන next දෙන්න. ඊට පස්සේ ඔයාගේ name එක මේ විදිහට type කරගන්න. ඉතින් මේ name එකම තමයි ඔයාගේ user name එකත් ඊට පස්සේ strong password එකත් මේ විදිහට type කරගෙන නැවතත් ඒ password එකම type කරගන්න. ඒ වගේම තමයි මේ tick එක දුන්නොත් automatically login වෙන්න පුළුවන්. password එකක් නොමැතිව. ඊට පස්සේ next දෙන්න. ජලුවනේ ඉතින් මේ විදිහට අපි create කරපු summary එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ settings නිවැරදි නම් install දෙන්න. ඊට පස්සේ install now දීලා මේ OS එක මේ විදිහට install කරගන්න. ඉතින් මේ විදිහට install වුණාට පස්සේ ඔයාගේ device එක restart කරගන්න done දීලා ඊට පස්සේ මේ Linux 11 select කරගන්න. finally දැන් ඔයාගේ strong password එක type කරලා login වෙන්න. ජලුවනේ ඉතින් දැන් අපිට Windows 11 වලට සමාන user interface එකක් මේ OS එක තුලින් දැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට Windows 11 වලටත් වඩා ගොඩක් features use කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ premium interface එක නිසා කිසිම කම්මැලිකමක් නොමැතිව වැඩ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලත් Linux OS එක පහසුවෙන්ම install කරගන්න ඇති කියලා මම හිතනවා. පරණ PC එකකට මේක දාලා බැලුවම performance කොහමද කියලා පල්ලෙහායින් අනිවාර්යයෙන්ම comment කරන්න. අනිත් අයටත් ඒක ලොකු උදව්වක් වෙයි. Android apps සහ Windows apps දෙකම එකම තැනක වැඩ කරන නිසා මේක සුපිරිම OS එකක්. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් like එකක් දාන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories